අයිබෝන් ටෙක්ටොනික්ස් DIY වෙත ඔබසම සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මම කලින් කතා කරපු වීඩියෝ දෙකක් සම්බන්ධව තමයි. ඒ තමයි ඔයාලට එන ඔටෝමැටික් රිපෙයාර් එරර් එක. එතන මේ ඔටෝමැටික් රිපෙයාර් එක ඇවිල්ලා කොමන් එරර් එකක් Microsoft ලා දීලා තියෙන. එතකොට ගොඩාක් එරර්ස් වලට එයාලා දෙන අවුට්කම් එක නැත්නම් ඒගොල්ලෝ නිකුත් කරන එරර් එක තමයි ඔටෝමැටික් රිපෙයාර් කියන එරර් එක. මේ ගොඩක් වෙලාවට ඔටෝමැටික් රිපෙයාර් එක අපිට හදා ගන්න පුළුවන් Windows ෆෝමැට් නොකර. ගොඩක් අවස්ථාවල. හැබැයි මේක එක එක අවස්ථා අනුව මේක හදාගන්න ඔයාලට කරන්න තියෙන දේවල් වෙනස් වෙනවා. ඉතින් අන්න ඒ ගැන කෙටි හැඳින්වීමක් කරන්න තමයි මම අද බලාපොරොත්තු වෙන්නේ. ඔයාලට එරර් එක ආවේ කොහොමද? ඒ එරර් එක ආපු විදිය අනුව ඔයාලට ඒක හදාගන්නේ කොහොමද කියන එක තමයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි අපි බලමු ඔටෝමැටික් රිපෙයාර් එරර් එක ඔයාලට එන්න පුළුවන් විදි මොනවද කියලා. ඒතර ප්‍රධාන වශයෙන් ආකාර කිහිපයක් තියෙනවා ඔටෝමැටික් රිපෙයාර් එක එන්න හේතු වෙන. ඒකෙන් පළවෙනි එක තමයි Windows අප්ඩේට් එකක් රන් වෙන්නේ. ගොඩක් කාලේ Windows අප්ඩේට් එකක් රන් වුණාම ඒ අප්ඩේට් එක ඔයාගේ මැෂින් එකට කම්පැටිබල් නැත්නම් ඔයාගේ ඩ්‍රයිවර්ස් වලට කම්පැටිබල් නැත්නම් එයා මේ එරර් එක තමයි දෙන්නේ. දෙවෙනි එක තමයි ඔයා ඉන්ස්ටෝල් කරන සොෆ්ට්වෙයාර්ස්. මොකක් හරි සොෆ්ට්වෙයාර් එකක් ඔයා ඉන්ස්ටෝල් කරාට පස්සේ මොකක් හරි ඉෂුව එකක් වෙලා මේ ඔටෝමැටික් රිපෙයාර් එක එන්න පුළුවන්. අනිත් එක තමයි ඩ්‍රයිව් අප්ඩේට්ස්. විශේෂයෙන් අපි VGA කාඩ් වල ඩ්‍රයිව් අප්ඩේට් කරනවා, සවුන්ඩ් කාඩ් වල ඩ්‍රයිව් අප්ඩේට් කරනවා. මෙන්න මේ අප්ඩේට් එකක මොකක් හරි ඉෂුව එකක් මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් මේ අප්ඩේට් එක ඔයාගේ ඩ්‍රයිවර් එකත් එක්ක හරියටම කම්පැටිබල් වුනේ නැත්නම් අන්න ඒ වෙලාවටත් මේ එරර් එක දෙනවා. ඊළඟට එන්න පුළුවන් දේ විශේෂයෙන්ම මේක ඉන්නේ ලැප්ටොප් වලට. ලැප්ටොප් වලදී මේකේ තියෙන ප්‍රශ්නේ තමයි සාමාන්‍ය ඩෙස්ක්ටොප් මැෂින් එකකට වඩා ලැප්ටොප් මැෂින් එකකදී පවර් එක ගැන අපි හරි සැලකිලිමත් වෙන්න ඕනේ. බැටරියේ අවුලක් තියෙනවා නම් බැටරි charge වෙන්නේ නැත්නම් charge එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් හිටපු ගමන් ලැප්ටොප් එක ඕෆ් වෙනවා නම් අන්න මේ වගේ වෙලාවට මේ එරර් එක එන්න පුළුවන් සෑහෙන chance එකක් තියෙනවා. ඒතකොට ඒ වගේ වෙලාවකදී ගොඩාක් වෙලාවට වෙන්නේ සාමාන්‍ය ඩෙස්ක්ටොප් එකකට වඩා ලැප්ටොප් එකේදී මේ hard එකේ damage එකක් වෙන්න තියෙන chance එක වැඩි. එතකොට ඒ නිසා මේ එරර් එක එන්නත් පුළුවන්. එතකොට ඒ charging ප්‍රශ්න නිසා එන කතන්දර. ඊළඟට තව එකක් තමයි hard එකේ failure එකක් තියෙන පුළුවන්. අපි දන්නවා ගොඩක් අයට hard සාමාන්‍යයෙන් ටික කාලයක් ඉතින් ගියාට පස්සේ hard එකේ health එක බහිනවා. එතකොට මේ වගේ අවස්ථාවක ඔයාලට නිතරම skip errors එනවා නම් ඒ කියන්නේ Windows ලැප්ටොප් එකකින් ලොග් වෙනකොට ලැප්ටොප් එක හරි ඩෙස්ක්ටොප් එකකින් හරි ලොග් වෙනකොට ඔයාලට ඩිස්ක් එරර්ස් යනවා නම් ඩිස්ක් චෙක් කරන්න කියලා මැසේජ් එක එනවා නම් මෙන්න මේ වගේ අන්න එතකොටත් ඒ කියන්නේ එයාගේ හાર્ඩ් එකේ මොකක් හරි අවුලක් එන්න පටන් ගන්න තියෙනවා. අන්න මේ වගේ හાર્ඩ් එකේ අවුලක් එන්න පටන් ගත්තට පස්සෙත් මේ OS එකේ ෆයිල් වල කරප්ෂන්ස් වෙන්න පුළුවන්. සමහරවිට මේ data sectors සවුත් වෙලා වෙන්න පුළුවන්. එතකොට ඒ වෙලාවට ඒවල රයිට් වෙලා තියෙන sectors වලින් Windows boot වෙන්න බැරි වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ කියන ප්‍රධාන කාරණා කිහිපෙම මේ වැඩේ සිද්ධ වෙන්න පුළුවන්. එතකොට දැන් අපි බලමු එකින් එකට කොහොමද මේ දේවල් විසඳගන්නේ කියලා. මුලින්ම අපි කතා කරමු Windows updates පිළිබඳ ප්‍රශ්නය. Windows update එකක් ගියාට පස්සේ ඔයාගේ මැෂින් එකේ ප්‍රශ්නයක් ආවොත් කරන්න පළවෙනි වැඩේ තමයි ඔයාට blue screen එක එනවනේ. ඒ ආවට පස්සේ යන්න advanced option එකට ගිහිල්ලා troubleshoot යන්න. troubleshoot එකකින් ආයි advanced option යන්න. අන්න ඔයාලට මෙතන list එකක් තියෙනවා. මෙතන ඔයා බලන්න තියෙනවා uninstall updates කියලා. ඒකර මෙන්න මේක තමයි ඔයා පාවිච්චි කරන්නේ. ඔයා හොඳටම දන්නවා නම් අප්ඩේට් එකක් රන් වුණාට පස්සේ මේ ඉෂුව එක ආවේ කියලා ඔයා කිසිම ප්‍රශ්නයක් නැතුව මේ මෙතඩ් එක යූස් කරන්න. uninstall updates එකට යන්න. එතකොට ඔයාලට options දෙකක් දෙනවා. uninstall quality update එකයි feature update එකයි කියලා දෙකක් දෙනවා. එතකොට සාමාන්‍යයෙන් අපි quality update එක තමයි කරලා බලන්නේ. ඔයා ඒක ක්ලික් කරලා ඊට පස්සේ uninstall වෙන්න දෙන්නේ update එක. ඒතර ඊට පස්සේ ඔයාලට machine එකට log වෙන්න ගොඩාක් වල chance එක හම්බ වෙනවා. හදිසියෙරි uninstall quality update එකත් ඔයාලට හරි ගියේ නැත්නම් ඊළඟට ඔයා feature update එකත් try කරලා බලන්න. එතකොට මේ දෙකෙන් ගොඩක් වෙලාවට update එකක් නිසාම නම් මේ ප්‍රශ්නේ ආවේ ඒක විසඳෙනවා. එතකොට මේ අලුත් update එක අයින් වෙලා ඔයාගේ normal තිබිච්ච Windows වලට log වෙන්න පුළුවන්. ඊළඟ එක තමයි මම කිව්වා drivers සම්බන්ධ ප්‍රශ්න. ඒතර ඩ්‍රයිවර් එකක් දාලා ඩ්‍රයිවර් එක දැම්මට පස්සේ නම් මේ ඔයාට මේ ඉෂුව එක එන්නේ ගොඩක් වෙලාවට විශේෂයෙන් අපි හිතමු graphic card එක ඩ්‍රයිවර් එක ඉන්ස්ටෝල් කරාට පස්සේ නම් ඔයාට මේ ප්‍රශ්නේ එන්නේ. ඔයා කරන්න ඕන ප්‍රධානම වැඩේ තමයි ඔයා ආයි මේ advanced option එකට එන්න. දැන් මෙතනදී ඔයා තෝරගන්න ඕනේ system restore කියන එක. software එකක් හරි drivers මොනවා හරි දාලා ඔයාගේ ප්‍රශ්නයක් ආවොත් ඔයා system restore කියන එකට තමයි යන්න ඕනේ. ඉතින් මේ system restore එකට ගියාම එයා අපිට options වගේක් දෙනවා. restore කරන්න ඕන dates එක. එහෙම නැත්නම් මෙතන ඔයාලට list එකක් පෙන්නයි. මෙතන දින පෙන්වන්න පුළුවන් එක එක දින ඔයාගේ restore points තියෙනවා. ඒක restore point එකෙන් කරන්නේ මොකද්ද? ඔයාගේ machine එක හොඳට වැඩ කරලා තියෙන වෙලාවක අලුත් software එකක් install කරද්දී machine එක විසින් OS එක විසින් හොඳට වැඩ කරපු එකේ record එකක් තියාගන්නවා. එතකොට මේ record එක අපිට හදිසියෙරි අලුත් software එකක් දැම්මම ප්‍රශ්නයක් ආවොත් අන්න ඒ වෙලාවට ඒක පාවිච්චි කරන්න පුළුවන්. එතන මේ system restore එකට ඔයාලට
යන්න පුළුවන් සිස්ටම් රීස්ටෝර් එකට ගිහිල්ලා රීස්ටෝර් පොයින්ට් එක සිලෙක්ට් කරලා ඔයා දන්නවනම් මෙන්න මේ දවසේ මේ software එක දැම්මට පස්සේ තමයි මට මේක උනේ කියලා ඊට උඩ දිනයක් ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන් සිලෙක්ට් කරලා ඉවරලා සිස්ටම් රීස්ටෝර් දෙන්න පුළුවන්. හැබැයි මෙතනත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. Windows 10 11 Home Editions ගත්තොත් එහෙම අන්න එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේගොල්ලෝ ගොඩක් වෙලාවට මේක සිස්ටම් රීස්ටෝර් කියන එක දැන් disable කරලා තමයි එවන්නේ. ඒතකොට සිස්ටම් රීස්ටෝර් එක enable නොවුනොත් ඔයාලට සිස්ටම් රීස්ටෝර් points හැදෙන්නෙත් නැහැ. එතන ඒ නිසා අනිවාර්යෙන් ඔයාලට සිස්ටම් රීස්ටෝර් point ක්‍රියේට් කරන්න පුළුවන් වෙන්න ඔයාගේ settings හැදිලා තියෙන්න ඕනේ. ඔයාලට මෙතනට ආවට පස්සේ restore points නැහැ කියලා කියනවනම් ඒ කියන්නේ ඔයාගේ system restore එක වැඩ කරන්නේ නැහැ. එතකොට ඒක වැඩ කරන්න ඕන විදිය මම උඩ link එකක් දාන්නම්. මෙන්න මේ වීඩියෝ එකකින් ගිහිල්ලා ඔයා හදාගන්න. මේක කරන්න ඕනේ Windows වැඩ කරන වෙලාවක. වැඩ කරන තිලට අපිට මේකට access කරන්න බෑ. එතකොට අන්න ඔය ක්‍රමයටත් ඔයාලට පුළුවන් මේක හරි ගස්ස ගන්න. ඊට පස්සේ ගොඩක් වෙලාවට අපි මම කිව්වා power failures වෙලා power අවුලක් වෙලා නැත්නම් laptop එක පාට off වෙලා අන්න ඒ වගේ අවස්ථාවක් වුණොත් ඔයාලට options දෙකක් තියෙනවා try කරන්න. මම මේ දෙකටම videos දාලා තියෙනවා. මේ videos දෙකට ගොඩාක් ලොකු views ප්‍රමාණයක් තියෙනවා. හරි ගියා කියලා comments තියෙනවා. ඔයාලා ඕනනම් ගිහිල්ලා බලන්න. එතන මේකේ method 1 method 2 කියලා දෙකක් තියෙනවා. method 1 එක තමයි ඔයා ඉස්සෙල්ලා try කරන්න ඕන. method 1 එකේදී තියෙන ඇත්තටම registry backup එකක්. එහෙම නැත්නම් අපේ system registry එකේ backup එකක් තමයි අපි ආයි අරගෙන machine එක boot කරන්න හදන්නේ. එතකොට මේ system reg කියන එකත් ඔයාගේ machine එකේ activate ලා තියෙන්න ඕනේ. ඉතින් එතකොට ඒකත් උඩම දාන්නම් කරන්න ඕන විදිය. ඒකෙන් ඒ වීඩියෝ එකෙන් ගිහිල්ලා බලලා system registry එකත් ඔයාගේ Windows වැඩ කරන වෙලාවේ enable කරලා තියාගන්න. එතකොට ඔයාලට ඒක අතිශය මේ වගේ අවස්ථාවක් આવොත් පාවිච්චි කරන්න පුළුවන්. method 1 එක try කරලා බලන්න. method 1 එකකින් ඔයාට ඒක විසඳ ගන්න පුළුවන් වුණොත් ප්‍රශ්නයක් නැහැ. 1 එකේ බැරි වුණොත් ඒ කියන්නේ ගොඩක් වෙලාවට ඔයාගේ OS එක corrupt වෙලා තියෙනවා. හෝ ඔයාගේ hard එකේ මොකක් හරි අවුලකුත් තියෙනවා. ඒතකොට අනිවාර්යෙන් ඔයා කරන්න ඕනේ මේ දෙවෙනි method එක ඊට පස්සේ try කරන්න. දෙවෙනි method එකේ මුලින් ඉඳන්ම කරන්නේ hard එක ඉස්සෙල්ලා check කරගන්නවා disk errors තියෙනවද කියලා. ඒ errors තියෙනවා check කරගෙන ඒවා recover කරගන්න පුළුවන් recover කරගෙන එයා boot වෙන්න පුළුවන් වෙන්න මේක හදලා දෙනවා. ඒතකොට මේ අවස්ථා දෙකේ ඔයාට මේ වැඩේ කරගන්න බැරි නම් ඒ කියන්නේ එහෙම boot කරලත් මේක හරි ගියේ නැත්තම් Windows boot වෙන්නේ නැත්නම් එතකොට ගොඩාක් වෙලාවට ඔයාලට OS එක දාන්න වෙනවා. හරි තව වැදගත් දෙයක් මේත් එක්කම කියන්න ඕනේ දැන් ගොඩක් වෙලාවට දැන් මේ මෙතන දෙකම මම උගන්වලා තියෙන command prompt එකේ කරන්න. ඒතකොට command prompt එකේ කරනවා නම් ඔයා advanced options ගියා, troubleshoot ගියා, ඒක advanced options ගියා, command prompt එකට ගියා. මේ command prompt එකට ගියාම ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි password එකක් අහනවා. ඒ ඇවිල්ලා admin password එක. මේ ඇවිල්ලා Windows install කරද්දි Windows administrator විදිහට දීපු password එක. එතකොට මේක ගොඩක් වෙලාවට අපි තියන්නේ blank. ඉස් තමා තියන්නේ කවරි ස්පෙෂලි කම්පැනි එකකින් හරි මොකකින් හරි Windows දැම්මොත් තමයි යාලා main administrator password එකක් දාන්නේ. ඉතින් එතකොට password එක ඔයා ගහන password එක වැඩ කරන්නේ නැත්නම් කලබල වෙන්න එපා. empty තියලා හිස් තියලා continue කරලා බලන්න. ඔයාගේ ලක් එක හොඳයි නම් ඉතින් එහාට continue වෙනවා. හදිස්සිය හරි ඔයාට එහෙම බෑ. ඔයාගේ username password එක ගන්නෙත් නෑ. empty තියලා වැඩ කරන්නේත් නැත්නම් එතකොට ඔයාට මේ මෙතන කිසිම දෙයකින් command prompt එක ඇතුළට යන්න බෑ. එතකොට command prompt එකට යනකොට අනිවාර්යෙන් bootable disk එකක් එහෙම නැත්නම් USB disk bootable pen එකක් හරි Windows CD එකක් හරි තියෙනවා. ඊට පස්සේ මේ Windows CD එක හරි pen එකකින් හරි boot වෙලා ඔයාට පුළුවන් Windows installation screen එකට යන්න. එතනට ගිහිල්ලා shift එකයි D එකයි ගුවාම command prompt එකක් open වෙනවා. අන්න ඒ command prompt එකේ ඔයාට මේ කියන දේවල් කරන්න පුළුවන්. එතන මේ command prompt එක ඇතුළට ඔයාට යන්න බැරි නම් අනිවාර්යෙන් ඔයාට pen එකක් හරි Windows bootable pen එකක් හරි Windows CD එකක් හරි තියෙන්න ඕනේ. ඒකෙන් boot වෙන්න. boot වෙලා installation screen එකට ගියාම shift එකයි D එකයි ඔබන්න. එතකොට command prompt එක open වෙනවා. අපි Windows CD එකක් දාලා ඒකෙන් ගියාට පස්සේ ඔයා හැමතිස්සෙම super administrator. එතකොට එයා ආයි වගේ password අහා ඉන්නේ. එයා දන්නවා අපි දැන් මේ Windows installation එකට අවිල්ලා තියෙන්නේ කියලා. ඒ නිසා එතන ඉඳන් ඔයාට අර මම දීලා තියෙන method 1 එකේ method 2 එකේ තියෙන commands පාවිච්චි කරන්න පුළුවන්. ඒතර ඔන්න ඕක තමයි automatic repair array එක සම්බන්ධව මට කියන්න තියෙන්නේ. array එක එන විදිහ අනුව කරන්න ඕන දේවල් වෙනස් වෙනවා. ඒ අදාළ දේ කරේ නැත්නම් ඒක වැඩ කරන්නේ නැති වෙනවා. ඒතර මෙන්න මේ කාරණා ගැන සැලකිලිමත් වෙන්න. අදාළ කාරණා හැම එකටම වීඩියෝ උඩ මම links වල දානවා. ඔයා ඒවට යන්න. හරි ඔන්න ඔය කාරණා ටික තමයි අද මට වීඩියෝ එකකින් කියන්න ඕනේ. ටිකක් දිගයි. කරන වැඩිය නෙමෙයි අතරම එක එක error එකට ඔයාට කරන්න පුළුවන් solutions ටික තමයි මම මේකෙදි කිව්වේ. හරි මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා like කරන්න, share කරන්න, යාළුවෝ අතර බෙදා හරින්න. මොකද මේක ගොඩක් කටට තියෙන ප්‍රශ්නයක්. subscribe කරලා එකතු වෙන්න මගේ YouTube channel එකත් එක්ක Techtonics DIY YouTube channel එකත් එක්ක. ඔක්කොම videos ටික method එකත් එක්ක මම පල්ලෙහා description එකේ දාලා තිනවා. ඒ videos බලන්න. මේක ඇත්තටම මට දැනුවත් කිරීම සඳහා කරන්න ඕනේ. මොකද මට එන
කමෙන්ට්ස් ප්‍රමාණය සහ WhatsApp එකේ ඉන්න මැසේජස් ප්‍රමාණය අඩු කරගන්න තමයි මම මේ වැඩේ කරන්නේ ගොඩක් දුරට. මොකද කට්ටිය මේ මෙතඩ් දෙකම හරියන්නේ නැහැ කියලා මට කෝල් කරාට පස්සේ මම ආයි යාලට වෙන වෙන ක්‍රම කියලා දෙනවා. මෙහෙම කරන්න කියලා දැන් ඔයාලට මම කියලා දීපු ක්‍රම. ඉතින් ඒ විස්තර ඔක්කොම මට මේ වීඩියෝස් දෙකේ දැන් දාන්න බෑ. දෙක දැන් අපි අප්ලෝඩ් කරලා ඉවරයිනේ. ඉතින් ඒ නිසා මම දැන් අලුත් වීඩියෝ එකක් කරේ මේකින් ඔයාලට මොකද්ද ප්‍රශ්නේ තියෙන්නේ කියලා අඳුර ගන්න පුළුවන්. එතකොට මම මේ වීඩියෝ එක මුලින්ම මේ වීඩියෝ එක බැලුවා නම් අනිවාර්යෙන් මේකේ විදිය ෆලෝ කරන්න මේ කියන එරේකින් ඔයාගේ කොයි තත්ත්වෙද තියෙන්නේ ඒකට අනුව ඒ අදාළ දේ කරලා බලන්න. එතකොට ගොඩක් සාර්ථක වීමේ හැකියාවක් තියෙනවා. හරි එහෙනම් අදට මගේ වීඩියෝ එක අවසానයි. ඔසෙමට සුබ දවසක්. අයබෝවන්.